හායි කොහොමද? ඔන්න අද මම ඔයගලන්ට ගේනවා පුංචි ජිරාෆ් කෙනෙක් හදන හැටි. මෙයා බේබි ජිරාෆ්. ඉතින් අපි බලමු මම කොහොමද බේබි ජිරාෆ් හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් මම මේකට අද පාවිච්චි කරන්නේ ගම් පේස්ටුයි ෆොන්ඩඩුයි එකතුවක්. ඉතින් මේ දෙකේ එකතුව තමයි සාමාන්‍යයෙන් මොඩ්ලින් පේස්ට් වෙන්නේ. දන්නේ නැති කෙනෙක් ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් මම මේ දෙකම සමානව අරගෙන මේ විදිහට එකතු කරගෙන ඒකට කහ පාට දාලා මෙන්න මේ විදිහට රෙඩි කර ගන්නවා. රෙඩි කරගෙන මම අවශ්‍ය කෑලි ටික මෙන්න මේ විදිහට කඳ කොටසයි එයාගේ අත් දෙකයි කකුල් දෙකයි වෙන වෙනම මෙන්න මේ විදිහට හදා ගන්නවා අතින්. ඉතින් හදාගෙන ඉවර වෙලා මම අතින් හැඩ කරගෙන ඒවා ඔක්කොම හිමීට පේස්ට් කර ගන්නවා. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන් මම කොහොමද කරන විදිය. ඉතින් ඊට පස්සේ මම ජිරාෆ්ගේ මූණ මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් ඇඟට සාපේක්ෂව මම මූණට කොටසක් අරගෙන මේ විදිහට අතින් හැඩ කරගෙන එයාගේ ඇස් දෙක මුලින්ම හදා ගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට දිගටම වීඩියෝ එකේ රැඳිලා හිටියොත් බලා ගන්න පුළුවන් මම කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ එයාගේ නහය කොටසත් මෙන්න මේ විදිහට සුදු පාටින් ෆොන්ඩඩ් කෑල්ලක් අරගෙන මම හැඩ කරගන්නවා. ඊට පස්සේ මම එයාව හිමීට එයාගේ ෆේස් එක ඉවර වුණාට පස්සේ මම එයාව හිමීට කඳ කොටසට ටූත් පික් එකක් ආධාරයෙන් එකතු කරනවා. ඒකට ෆික්ස් කරනවා මෙන්න මේ විදිහට. ඉතින් හරිම ලේසි හරිම පහසුයි. ඉතින් මේක හදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ බලන්න දිගටම චූටි බේබි ජිරාෆ් මං කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා දැකපු විදිහට එයාගේ කකුල් දෙකේටත් මම අර විදිහටම කළු පාට පුංචි සර්කල් දෙකක් දානවා. ඊට පස්සේ එයාගේ කන් දෙක මෙන්න මේ විදිහට ෆික්ස් කරගන්නවා චූටියටම හදාගෙන. පස්සේ අර තියෙනවනේ පුංචි අන් දෙකක් ඒකත් මම මැද්දෙන් පොඩියට දාගන්නවා. දාගෙන ඊට පස්සේ
පොඩියට එයාගේ ඇඟේ ඉතින් පුල්ලි චුට්ටක් දානවා. මොකද ඉපදුන ගමන් හින්දා බේබි හින්දා ඉතින් චූටියට තැනින් තැන පුල්ලි ටිකකුත් මම එකතු කරනවා ඩාර්ක් බ්‍රවුන් වලින්. ඉතින් ඔයාලට මේක සමහර විට පේන්නේ බ්ලැක් වෙන්න පුළුවන්. නමුත් මම එයාගේ පුල්ලි ටික එකතු කරන්නේ ඩාර්ක් බ්‍රවුන් වලින්. ඉතින් මෙන්න මේ විදිහට හැමතැනම එයාගේ පුල්ලි ටික එකතු කරනවා. ඉතින් ඔයගොල්ලෝ බලලා ලස්සන කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් මං හදන බේබි ජිරාෆ් ගැන. ඇත්තටම කලින් මොඩලින් පේස්ට් වලින් හදපු කේක් එකකදී මගෙන් අහලා තිබ්බා කොහොමද හදන්නේ කියලා මොඩලින් පේස්ට්. ඉතින් ගම් පේස්ට් හදන හැටි හැමෝම දන්නවා. මම රෙසිපි එක දාලත් තියෙනවා ගම් පේස්ට් හදන ලේසිම ක්‍රමය. ඉතින් ඒක බලන්න පුළුවන් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ෆොන්ඩඩුයි. ඉතින් මම මේකට අරන් තියෙන්නේ මාෂ්මෙලෝ ෆොන්ඩඩ් ගෙදරම හදලා. ඉතින් ඒක මම සමාන ප්‍රමාණ අරගෙන ඔයගලන්ට ග්‍රෑම් 50ද ග්‍රෑම් 100ද ඒක සමානව ගන්න. අරගෙන තමයි මොඩලින් පේස්ට් එක මම හදාගත්තේ. මොකද රෙඩිමේඩ් එක ගන්නවට වඩා මම හිතුවා ගෙදරම හදලා ටොපර්ස් හදලා බලන්න ඕනි කියලා. ඇත්තටම හොඳටම ආවා. මොකද මම කඩෙන් ගන්න මොඩලින් පේස්ට් එක වගේම මේකත් හොඳටම ආවා. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න ගම් පේස්ට්ුයි ෆොන්ඩඩුයි එකතු කරලා. ඉතින් ඉක්මනටම අනික dry වෙනවා. මොකද මම කේක් එකට කලින් දවසේ තමයි මේක හැදුවේ. මේ තියෙන්නේ අන්තිමටම හදලා ඉවරුනාම බේබි ජිරාෆ්. ඉතින් ඔයාලා යම් කිසි දෙයක් මගේ වීඩියෝ එක බලලා ඉගෙන ගන්නවා නම් ඒක තමයි මගේ සතුට. ඉතින් ගිහින් එන්නම් කමෙන්ට් එකක් දාන්න. බයි.